හායි කේකීස් කිචන් එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ පොඩි වෙනසකටත් එක්ක චිකන් විංස් වලින් හදන රසම රස ඩබල් එකක්. ඔයාලට මේක ෆ්‍රයිඩ් රයිස් එකක් එක්ක, පාටි එකක බයිට් එකකට, නූඩල්ස් එකක් එක්කත් ඒ වගේම ඔයාලා කැමති ඕන විදිහකට ගන්න පුළුවන්. අපි දැන් මේක හදන විදිය බලමු. මෙතන අරගෙන තියෙනවා හොඳින් සෝදාගත් චිකන් විංස් ග්‍රෑම් 500ක්. මම දැන් චිකන් විංස් ටික කපා ගන්න හදන්නේ. ඉස්සෙල්ලම මම මේ චිකන් විංස් වල මේ පොඩි තටු කෑල්ල කපලා අයින් කර ගන්නවා. ඊට පස්සේ ඉතිරි කොටස මම කොටස් දෙකකට කපා ගන්නවා. මේ තියෙන්නේ මම කපාගත්ත චිකන් විංස් ටික. මම දැන් මේකට ගම්මිරිස් කුඩු තේ හැන්දක් විතර එකතු කර ගන්නවා. වගේම මිරිස් කුඩු තේ හැඳි කහමාරක් විතර, ලුණු කුඩු තේ හැඳි එකහමාරක් විතර, කෝර්න්ෆ්ලවර් මේස හැඳි දෙකක් මම එකතු කර ගන්නවා. ඒ වගේම බිත්තර සුදු මදයකුත් මම මේකට එකතු කර ගන්නවා. ඔයාලට සැරට වැඩියෙන් කැමති නම් ඔයාලා මිරිස් ටිකක් වැඩියෙන් දාගන්න. දැන් මම මේ ටික හොඳට මික්ස් කර ගන්නවා. දැන් මම මේක පැය භාගයක් විතර මැරිනේට් වෙන්න තියාගන්නවා. ඊට පස්සේ පෑන් එකට තෙල් ටිකක් දාලා හොඳට රත් වුණාම මේ චිකන් විංස් ටික හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්නවා. මම මේක දෙපැත්ත හරව හොඳින් රන්වන් පාට වෙන්න බෙද ගන්නවා. මේ තියෙන්නේ මම බෙදගත් චිකන් විංස් ටික. මේක දැන් හොඳ බ්‍රවුන් කලර් එකකට ඇවිල්ලා තියෙනවා. අපි ඊළඟට මේකට දාන සෝස් එකත් හදාගමු. මම ඒකට අඟලක විතර ඉඟුරු කෑල්ලකුයි සුදු ලුණු ගෙඩි 4කුයි අරගෙන තියෙනවා. එක මම මේ විදිහට චොප් කරගත්තා. දැන් පෑන් එකක් ලිපේ තියලා ඔලිව් ඔයිල් තේ හැඳි 3ක් එකතු කරගන්නවා. දැන් මේකට මම චොප් කරගත් ඉඟුරු සුදු ලුණු ටික දාලා ටිකක් රන්වන් පාට වෙනකම් බැද ගන්නවා. දැන් මේකට මී පැණි ටික, සෝයා සෝස්, තක්කාලි සෝස්, චිලි පේස්ට් එකතු කර ගන්නවා. ඊට පස්සේ විනාඩි 2-3ක් මද ගින්නේ පිස ගන්නවා. මේ වගේ සෝස් එක උකුවට ආවට පස්සේ වැදගත් චිකන් විංස් ටිකත් එකතු කර ගන්නවා.
දැන් මේක හොඳින් මික්ස් කරගෙන ලිපෙන් බා ගන්නවා. තමයි මම හදාගත්ත ගොඩක් රස චිකන් වින්ග්ස් ටෙබල් එක. ඔයාලට මේක ෆ්‍රයිඩ් රයිස් එකක් එක්ක, පාටි එකක බයිට් එකකට, නූඩල්ස් එකක් එක්කත්, ඒ වගේම ඔයාලා කැමති ඕන විදිහකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට try කරලා රස බලන්න. මගේ channel එකත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේකට කැමති නම් like එකක් දාන්න. ආයෙත් දවසක රසවත් කෑමකින් හම්බ වෙන්නම්.